අප මේ සූදානම් වන්නේ ඔබගේ අධිබර තත්ත්වය පාලනය කර උසට සරිලන નિયમિત බර ළඟා කර ගැනීමටත් ඔබගේ දියවැඩියා තත්ත්වය පාලනය කර ගැනීමටත් උපකාරී වන හොඳ ආහාර පුරුදු කිහිපයක් වගේම නිසි පරිදි ව්‍යායාම් කරන ආකාරය ගැන සරලව ඔබව දැනුවත් කිරීමටයි. පළමු ආහාර පුරුද්ද තමයි කෑම බෙදා ගැනීමේදී පිඟන් ආකෘතිය අනුගමනය කිරීම. මෙහිදී ඔබ ඔබේ පිඟාන සමාන කොටස් 4කට බෙදාගෙන ඉන් එක කොටසකට බත් වැනි පිෂ්ඨය සහිත ආහාරද තවත් කොටසකට මස් මාළු වැනි ප්‍රෝටීන් සහිත ආහාරද ඉතිරි කොටස් දෙකම පිරෙන පරිදි එළවලුද බෙදා ගන්න. මෙම ක්‍රමය මගින් සාමාන්‍ය ඩයට් කිරීමේ ක්‍රමයට වඩා සෞඛ්‍යමත් ලෙස ඔබගේ බර අඩු කරගත හැකියි. දෙවෙන්න ඔබ එක් වේලකට ගන්නා ආහාර පංගුවේ ප්‍රමාණය අඩු කිරීම. රතුබත් ආහාරයට ගැනීමට හේතුව වන්නේ ඔබ එක් වේලකට ගන්නා ආහාර ප්‍රමාණය අඩු කර ගැනීමයි. ඔබ රතුබත් වූ විශාල පිඟානයක් ආහාරයට ගන්නවා නම් එයින් ප්‍රයෝජනයක් වන්නේ නැහැ. තුන්වැන්න දියවැඩියා රෝගියෙකු වශයෙන් ඔබ හැකි සෑම විටම ආහාර වේල් මග නොහැරීමට වග බලා ගන්න. එමගින් ඔබගේ සිරුරේ සීනි මට්ටම ක්ෂණික අඩුවීම් වලට ලක්වීමෙන් වළක්වා ගත හැකියි. මීට අමතරව සීනි පැණි හකුරු ආදී කෑම හැකිතාක් අවම කළ යුතුයි. බත් මස් මාළු කිරිබිත්තර ධාන්‍ය වර්ග ආදී මධ්‍යම ප්‍රමාණයෙන් ආහාරයට එකතු කරගත යුතුයි. වැඩිපුර ආහාරයට ගත යුත්තේ පළතුරු සහ එළවලු ආදියයි. එමෙන්ම දවසකට විනාඩි 30ක් බැගින් සතියකට දවස් 5ක්වත් ඇවිදීම වැනි මධ්‍යම ප්‍රමාණයේ ව්‍යායාමවල නිරත විය යුතුයි. මෙය ඔබට ඔබගේ නිවස සහිත පාරේ හෝ අසල ඇති පිට්ටනියේ පහසුවෙන් සිදු කළ හැකියි. මීළඟට අප ඔබ දැනුවත් කරන්නේ දියවැඩියාව රෝගය නිසා ඇතිවිය හැකි හදිසි තත්ත්ව පිළිබඳයි. රුධිරයේ සීනි මට්ටම අධික ලෙස ඉහළ යාම හෝ පහළ යාම නිසා මෙම හදිසි තත්ත්ව ඇතිවිය හැකිය. රුධිරයේ සීනි මට්ටම අධික ලෙස ඉහළ ගිය විට එය හඳුනාගත හැකි රෝග ලක්ෂණ වන්නේ අධික පිපාසය, මුඛයේ වියලි බව, ශරීරයේ දුර්වලතාවය, හිස රදය සහ පෙනීම බොඳවීම වැනි රෝග ලක්ෂණයි. මෙවැනි අවස්ථාවකදී ඔබ කළ යුත්තේ තව කෙනෙකුගේ සහය ඇතිව ළඟම තියෙන රෝහලක් වෙත යෑමයි. රුධිරයේ සීනි මට්ටම අධික ලෙස පහළ ගිය විට එය හඳුනාගත හැකි රෝග ලක්ෂණ වන්නේ අධික ලෙස දහඩිය දැමීම, සුදුමැලි බව, අධික කුසගින්න, නිදිමත ගතිය වැනි රෝග ලක්ෂණයි. මෙවැනි අවස්ථාවකදී ඔබට නිවසේදීම ග්ලූකෝස් ස්වල්පයක් හෝ චොක්ලට් කෑල්ලක් වැනි පැණි රසති ආහාරයක් ගැනීමෙන් එය අඩු කරගත හැකිය. තවදුරටත් රෝග ලක්ෂණ පවතින්නේ නම් වහාම රෝහලක් වෙත යෑම සුදුසිය. දියවැඩියා පිළිබඳ ඔබ දැනගත යුතු තවත් කරුණක් වන්නේ ඉන් ඇතිවන සංකූලතායි. එනම් රුධිරයේ අධික සීනි මට්ටම ඔබේ අනෙත් අවයවවලටද හානි සිදු කළ හැකි. ඇස්, වකුගඩු, පාද, ස්නායු සහ හදවත ඒ අතරින් කිහිපයක්. දියවැඩියාව ඔබේ ඇසෙහි ස්නායුවලට සහ රුධිර වාහිනියවලට සිදු කරන හානි හේතුවෙන් ඇස් පෙනීම ක්‍රමක්‍රමයෙන් දුර්වල වන්න පුළුවන්. ඒ වගේම ශරීරයට ඉතාමත් වැදගත් අවයවයක් වන වකුගඩු දියවැඩියා රෝගය නිසා ආබාධවලට ලක්වන්න පුළුවන්. දියවැඩියාව සහ වක්ගඩු ආබාධ යන සාධක දෙකම හදවත් රෝගවලට හේතුවන්න පුළුවන්. මේ නිසා අධිරුධිර පීඩනය, හෘදයාබාධ වැනි තත්ත්ව ඇතිවීමේ අවදානමක් දියවැඩියා රෝගීන් තුළ පවතිනවා. දියවැඩියා රෝගීන්ගේ තුවාල සුවවීමට සාමාන්‍ය පුද්ගලයෙකුට වඩා වැඩි කාලයක් ගත වෙනවා. පාදවල තුවාල ඒ අතරින් ප්‍රධානයි. මේ තුවාල කාලයක් පුරා තව තවත් විශාල වී පැතිරීමටද හැකියාවක් තිබෙනවා. එසේනම් මේ සංකූලතා අපි හඳුනාගන්නේ කෙසේද? ඒ සඳහා ඔබේ වෛද්‍යවරයා හරහා ඇස් පරීක්ෂාව, වකුගඩු පරීක්ෂාව, පාද පරීක්ෂාව මෙන්ම රුධිර සීනි මට්ටම් පරීක්ෂාවද නිසියාකාරව නිසි වේලාවට සිදු කිරීම වැදගත්. මේ සංකූලතා වළක්වාගන්නේ කෙසේද? මේ සඳහා තිබෙන වැදගත්ම පිළියම වන්නේ ඔබේ රුධිර සීනි මට්ටම පාලනය කිරීමයි. එමෙන්ම නිසි වේලාවට පරීක්ෂණ සිදු කිරීමෙන් සංකූලතා කලින් හඳුනාගෙන ඒවට අවශ්‍ය ප්‍රතිකාර ඉක්මනින්ම ආරම්භ කළ හැකි වෙනවා. එසේනම් දියවැඩියාව සහ ආහාර පුරුදු, දියවැඩියාව හා බැඳි හදිසි තත්ත්ව, දියවැඩියාව නිසා ඇතිවන සංකූලතා පිළිබඳ ඔබේ දැනුම වැඩි දියුණු වන්නට ඇතැයි අප සිතමු. බොහොමත්ම ස්තුතියි.